Gila, tiga ya kita mager ya bro. Velo dekat kamar ni. Lawas dekat kamar. Dila velo dekat Beli kau kelas. yang daling? Kali ni memang maha. Kali maga kino ya lah. Ela. Ya hari-hari kino. Betul. Kau mau tu beli balik usan? Usan ni baru ni. Kaki cara kena membuat kerana ini cuma. Tu dah usah rupiah dah hai beten. Dah hai beten. Kita kata di perut dengan net net. Dengan net pun dah hari tu. Hari itu. Kurang dilihat nih di mitang dia dari lagi kayak mau bima tiga kayak nggak tapi nih tapi me daru ekwat kere nih me wajib udah wak me udah weng api dang ada rat me panah kita kehilah ino api api bat pelak hari kane kita putala kerupu sahyo gengi sah api ada rat me jiwa tunggak terin terdam mata wajah saud buhet teh hatai Sri Lanka's number one quality nilamayantum service provider Vasanthi Mahagedara Kadavatha Malambi Nittambua Vasanthi Mahagedara Karena goyang gak penuh. Ajamma. Kohala. Ame ganda. Goyan berarti kan? Goyan paralel lah goyan itu. Kenapa? Di sini apa dah kira ini? Akter itu. Oh, akter itu siapa? Kira ni kenapa kapan? Buat ya? Ah, buat ya dah. Di sini akter dah kenapa akter itu? Oh, akter di sini dah. Goyan paralel lah apa mana? Lagi ada. Ya, mana? Yang itu ating kapan? Ating kapan? Abu di kapan juga? Oh. Ini dah daftar itu. Oh. Kalau belu ganang, kalau belu? Oh, ya. Awak ni sih. Jadi kata kata pengamai gua, jadi dah kini kami laba lagi kami, ni kene kami, betulnya kini hinda kami, ya sama tu kapan ya? Jadi faham kira lagi ngapu itu pasti kami, ada tahu kami kami kini kiri je nak orang macam ni. Ya kira kira tu. Ya habis tak kira tu. Habis tak kerja lah dengan kira. Kerja dengan kira. Ya habis tak kaya kan tu. Habis tak kaya kan. Dinggi apa tu? Mege teka galua. Jaga jaga. Atur ada. Aw. Oh. Macam apa kita dia? Pitar. Mee mehing pitar galua. Mee ele ele pitar ya. Pitar. Ting me. Ika diga tu rasa tu pahogi tiga. Rasa hingga tu rasa. Rasa. Oh. Saya hendak ting pahogi. Mungkin. Oh, me dang ting saya hendak apa tu no? Dan mereka ganda juga mau kita mem gatah mah. Bukti ada N N N N. N oh N N. Dah
ආයත ප්‍රවෘත්තියෙන් බලනවද? බලනවා. පැලේ නේද? දෙන්නම් පැලට යනවා. ඔව්. අලියෝ මේ මම බැලුවේ මේ මල් ගැතන්නේ මොයිසයි. උඩ උඩද ඉන්නේ පහල. ඉතින් අලිය එනකොට කොහොමද ඉන්නේ? කරන්ට් වැට තියෙනවා. ආ වැට තියෙනවන්නේ. වැට තියෙනවා. මේ ළඟ ආවද අලිය ළඟදී ආවද? ළඟදී ආවා. ආවා. ආවා මේ වැට දිගට ගියා. ආ. මේ ඇතුළට පැන්නේ නැහැ. ඇතුළට පැන්නේ නැහැ. ගම්බිය තියෙන හින්දා. ඔව්. මේ මැෂින් එක කියලා. ඇතුළට පැන්නා කෑවා හම්බකු. ආ හැමද? ඔව්. මුල් දවස්වල? ඔව්. එතකොට වැට දාලා තිබ්බේ නෑ. ආ තිබ්බේ නේද? ඊට පස්සේ අපි මේක මේ ආයි කම්බිය අදගත්තා. කම්බිය ගලවලා තිබ්බේ නේද? ඔව්. මේකට අලියා එන්නේ නැද්ද හොන්ට දාලා යනවාද යන්නේ? ටිකක් ඌට කවෙයි දිනනවා මේ හැටි අර පුතා වාගේ හැටි. ආ දැනෙනවද කම්බියක් තියෙනවා කියලා? ඌට නෑ. ඒකේ මේ මොකක් හරි මේවා එකක් තියෙනවා කියලා ඌට. අයින ලං වෙන්නේ නෑ. ඌට සංවේදී නෑ. ආ හා. වැගින්ද ඈතින් යනවා. ඈතින් යනවා. අයින් දිගට යනවා. හ්ම්. වැට ගැහුවට පස්සේ නම් පන්නේ නෑ. ගහන්න කලින්ද පන්නේ? ගහන්න කලින් පන්නා. ඔව්. නැදින් ඇවිල්ලා බලලා ඒවා මේ වතරයි මුතුගේ නෑ. ඇදිලා ගිහිල්ලා. සනිටනේ. ආ එහෙමද? ඒත් ගත්තද? දිහිත් ගන්න යන්නේ විරාවක් නෑ මේ වාලි කරනවා මං දිදි දිදි සෝලක්කා. ඒක නෙමෙයි බෑ නේද කරගන්න. ඔව්. දිහිත් ගන්න යන්නේ මේක. බුතිය ගහලම අවුවේ දෙහිටියේ තවර මේ දවස් ටිකේ අවුවේ හිටියද මේ දවස් ටිකේ හරි ගණන්නේ බඩු දැන් මාර ගණන්නේ ඔව් වුණු කිලෝ ගන්න එහෙනම් ආයි යයිදෝන කිරේ පහුගේ ටිකේ කොහොමද ජීවත් වුනේ අමාරුයි මේ තුන කොහොම හරි වැඩකට හම්බුණාද වැඩ එහෙම හම්බුණා වැඩ නෑ මේ දවස් වල මේ දවස් වල නැද්ද වැඩක් නෑ මේ කුලි වැඩ අඩුයි නේ මැෂින් වලින් ගොයන් කපන්නේ ආ ගොයන් කපන්නේ මැෂින් නේ කියන්නේ මැෂින් දිගින් අපිට කපන්නත් දැනෙන්නේ දැන් වයසයි නේ ඉස්සර නම් කැපුවා මා සිතවත් කීව කුලිය නේ දැන් කොහොමද මේ ටික මේ කපන්න සල්ලි හොයාගන්නේ බලමු අපි කවුරු හරි උදව්වක් කළොත් අපි කියමු බලමු අපි දැන් මේ වීඩියෝ එක දාමු කවුරු හරි බලන කෙනෙක් හිටියොත් උදව්ව කරයිනි කලින් කලා වගේ. ඔව් එහම කුසිද්ද නම් තවර ගන්න. දැන් වයස කීයක් වෙලාද? 74. 74ක්. 100ට කීයක් වෙලාද? 8ක් විතර. 77ක් 8ක් විතර වගේ. දැන් හතයි. තාම කුඹුරේ වැඩ. වැඩ ගැල්පුව. හිතේ අයිය තමයි නේද? අපි ප්‍රාර්ථනා කරනවා නිතරම හදවතින්ම අපිට මේ මුලක මාලලා දීලා මෙච්චර මේ කරපු උදව්ව නේ අපි මෙහෙ ආවිල්ල අවුරුද්දකට වැඩි නේ අවුරුදු දෙකක් ඔව් එහෙම මුලින්ම ආවේ අවුරුදු දෙකකටත් කලින් නේ ඔව් ඔව් එකක් දෙක තුනක් විතර ඇති ඔව් කොරෝනා වලට කලින් අපි ආවේ ඔව් නෑ මට කොරෝනා හැදුනට පස්සේ ආවි කොරෝනා ආච්චිම කොරෝනා හැදුනා නේ ඊගෙන අවුරුදු තුනක් විතර ඇති නේ අපි බොහොම අමාරුවෙන් මේ ගම්බද මනුෂ්‍ය වශයෙන් හරි අමාරුවෙන් බොහොම හරි අමාරුවෙන් අපි ජීවත් වෙනේ ඇත්ත වශයෙන් මේක කියනවා නම් මේ ළමයි දෙන්නා දැන් අවුරුදු තුනකට විතර ඉස්සෙල්ලා ඇවිල්ලා අපිට මේ මුණ දීලා මේ කරපු සෑහෙන උදව්ව අපි සම්පූර්ණම අපි මේ දරුවෙක්වත් කරේ නැහැ මේ වගේ උදව්වක් මේ උදව්වෙන් අපි දැන් අදටත් මේ පණකට ගිහිල්ලා ඉන්නවා අපි බත් වේලක් හරි කන එකට ඒ පුතාලා කරපු ඒ සහයෝගය නිසා අපි අදටත් මේ ජීවතුන් අතරින් දැම්මට වයස අවුරුදු 77යි මේ කරපු උදව්වෙන් අපි මේ ඉදිරි ගමන සාමාන්‍ය යන්න අපිට ක්‍රමවේදයක් හදලා දුන්නා ඒක තානන්ත වර්ග නම් මේ පුතාලට අපි පිංසිද්ද ඒ උදව් කරපු මිනිස්සුන්ට පිංසිද්ද වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා ඒ වගේම මේ අපිට මේ උදව්ව කෙරුවේ නැත්නම් අපි බොහොම කබලින් ලිපට වැටෙනවා වගේ බොහොම අමාරු තත්ත්වයේ අපි බොහොම අමාරුවෙන්ම තමයි ජීවත් වුනේ මේ උදව්ව කරාට පස්සේ
dan api sama ni me pari bahalan tarmate api sama ni dan api welak hari kala hodin innawa kiyala apita eta karunawen dayawen e karapu e putala denata api karme kar udaw karapu kattita pinsiddawenta kiyala api bohu durata hadawutin ma api prarthana karana buddhanuwamen dhammanuwamen sanghanuwamen e putalata deerghayusha wenna kiyala api mama prarthana karana දිනව ටිකේ එක සමගරේ ගෝ වැලියෝඩ් එකක් අමාරු මේ දවස් ටිකක් මම දිලා වැලියෝඩ් වැලි කොහෙන්ද ඇලෙන් ඇලි නෑ මම මහ කලි මඩ කියනවා ඇලක් ඇලක් ඒ හරි අලිත් ඉන්න ඉතින් කොහොමද වැලි බාල්දි උස්සන්නේ උස්සන්නේ මාර මේ කාච්චියට අරගෙන මේ මෙව කරලා හිමි ඉතින් මට අරන් ගොඩ තරන් ගිලා දානවා වැලි ගොඩ ලෝඩ් එක දාන්න කොච්චරද දවස් දෙකක් යද කීයක් අම්මා තුන්දාක් අම්මා මෙකෙන් ඉලාර කම්බි කනු අර ලයික් කනු දිගට සාකී දාරගෙන හැන්දුර යන්නත් ඕනේ දුර යන්න ඕනේ වතුරෙන් ගන්න වතුර වතුරේ නෙවෙයි තියෙන්නේ වතුරෙන් අරගෙන ඒක වතුර පුදුම බර කකුළු දෙක යාගෙන අරන් ගිහලා ඔලුවන්ද කරන්න ඔලුවන් බැරි වතුරන්නේ දැනෙන්නේ නැද්ද නෝ තේරු අමාරුනේ දවස රුපියල් 1000යි වැටෙන් 1000යි වැටෙන් කීයක්වත් අඩිපුර දෙන්නෙත් නැද්ද දෙන්නේ 3000යි හරි තුම් දෙන්නේ හරියට ඔව් ගුරුන්ගලයක් නෑ ඉතින් නිකන් ගෙදරින් ඉඳලා ඉන්න. කෑම බීම ටික ගෙනන්නත් එපානේ. ඉතින් එහෙම තමයි ඉතින් කරන්නේ. බලමුකෝ දැන් මේ වීඩියෝ එක දැක්කම කවුරු හරි බලලා උදව්වක් කරයි. දැන් මේ ගොයන් ටික කපා ගත්තොත් නම් හාල් ටික හරි ඉතුරු වෙනවනේ කොහොම හරි නේ. ඔව් හාල් ටික ප්‍රශ්නේ ඉතින් තුන විසඳනවනේ නේ. හාල් ප්‍රශ්නේ විසඳනවනේ. ඔව් ඒක තමයි. හාල් ගන්න හරි. ඔව් නේද? ඔව්. රුපියල් 200ක් කරනවා. මේ ටික කපා ගත්තොත් සාමාන්‍යයෙන් ඔයාලට මාස 6ක් විතර ගන්න පුළුවන්ද? ඔව්. අවුරුද්දටම කිට්ටු වෙන්න ගන්න පුළුවන්. කිට්ටු වෙන්න අපිට ඒ අනිත් පහේ ටික තමයි එතකොට ඕනේ වෙන්නේ. අනිත් පහේ ටික තමයි. ටිකයි ආ ඊළඟ පාර කර කුඹුරේ වැඩ ටික කරගන්න ඕනේ ඊට පස්සේ ආයෙනේ. ඔව් එහෙම තමයි. ඊළඟකන්නේට නේ. ඔව්. දැන් ඉතින් අර පුතාලා මේ කරපු ප්‍රායෝගිකෙන් අපිට කොහොම හරි ගමන යන්න පුළුවන්. ඒ කියන්නේ මං ගොඩක් දුරට මං මේ දෙන්නේ ඒකයි. දැන් මේ පාරත් කුඹුරු ටික අර පළවෙනි පාරේ ඉඳන් කරපු උදව්වෙන් ඉඳන් තමයි මේ උදව්වෙන් තමයි කරගෙන කරගෙන යන්නේ. මෙතෙක් අපි මේ රැඳී ඉන්නේ මුලින්ම ඒ කරපු ඒ පුණ්‍ය කර්ම හේතුන් තමයි අපි මුදල් ටික ඒ ලබලා දුන්නු හේතුන් තමයි. අදටත් අපි මේ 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 සත්‍යයේ ඉන්නේ නැත්නම් අපිට යන්න මමවත් නැතු බොහොම අමාරු වැටෙනවා. ඒ උදව් කරපු හැමෝටම තමයි පින් ඉති. ඔව් ඒ කට්ටියට අනන්ත වර ගණන් පින් සිද්ධ වෙනවා කියලා මම හිතු ප්‍රාර්ථනා කරනවා. නෑ මේ සිරුසුරු කුලමනේ ආයිබෝන් හැමෝටම ඉතින් මේ ආච්චි අම්මවයි සීයාවයි දැක්කහම අපේ වීඩියෝ බලන අපේ කතා බලන ඕනේ කෙනෙකුට මතක් වෙයි මේ කවුද කියලා අපි මීට අවුරුදු 3කට විතර කලින් ඉඳලා තමයි මේ ආච්චි අම්මලා ගැන විස්තර කියන්නේ ඉතින් එදා ඉඳන් මේ ආච්චි අම්මටයි සීයටයි උදව් කරපු බොහෝ දෙනෙක් ඉන්නවා ඒ අයට නැවතත් කියනවා අදත් කියනවා එදා ඉඳලා අදටත් උදව් කරපු හැමෝටම අප්‍රමාණ වූ පින් අත්වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මොකද මේ ආච්චි අම්මලා බොහෝ දුක්ඛිතසේ තමයි ජීවත් වෙන්නේ ඉතින් ඒ අයට පුංචි හෝ අස්සැසිල්ලක් වෙමින් මේ වගා කටයුතු කරගන්න ඒ වගේම කාලා බීලා ජීවත් වෙලා ඉන්න බොහෝ අය උදව් කරලා තිබ්බා ඉතින් ඒ හැමෝටම නම් වශයෙන් සඳහන් නොකළත් ඒ හැමෝටම මුලින් ස්තුතිවන්ත වෙනවා ඉතින් ඒ වගේම තමයි අද දවසේ මේ අය වෙනුවෙන් උදව්වක් කරන්නට අපිට උපකාරයක් ලබා දුන්න සමීරා මහත්මිය එතුමියගේ ආදරණීය පියාණන් වන මයිකල් මහත්මයාට පින් ප්‍රාර්ථනා කරමින් තව මේ උදව් උපකාරය ලබා දුන්නේ ඉතින් සමීරා මහත්මියටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම මයිකල් මහත්මාත් අමා මහ නිවනේම සැනසුම් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා එතුමාටත්. ඉතින් අද දවසේ ඉතින් අපි මෙහෙට එනකොටත් ඔබට පේනවා මෙහා පැත්තේ තියෙන්නේ මේ ආච්චි අම්මයි සීයයි කරගන්න කුඹුර වතුරටත් යට වෙලා මේ ගොයම පෙරලිලා තියෙන්නේ. ඉතින් මේ කොට අපි එනකොටත් සීයා ගොයම් කෙලින් කර කර කප කප ඉන්නේ. නමුත් මේ තනියෙන් කරගන්න පුළුවන් දෙයක් නෙමෙයි මේ ගොයම් කපනවා කියන අවුරුදු 77ක් වෙනවා.
ඉතින් මේක සුනාමියක් දාලා කපන්න ඕනේ. නමුත් සුනාමිය කපන්නත් රියල් 20,000ක මුදලක් යනවා කියලා තමයි මේ සීයා කියන්නේ. ඒකවත් කරගන්නට විදිහක් නැහැ. ඒ නිසා තමයි මේ ටිකක් විස්තරේ කියන්න හිතුනේ. කවුරු හරි ඉන්නවා නම් මේ උදව් උපකාරي ලබා දෙන්න 20,000ක නෙවෙයි 25,000ක් විතර වගේ යයි. මොකද වැඩකට උදව්වට වී ටික පුරව ගන්න ඒ වගේ උදව්වට කෙනෙක් හෝ දෙන්නෙක් හොයා ගන්න ඕනේ. ඉතින් ඒ කටයුතු වලටත් එක්ක කවුරු හරි ඉන්නවා නම් මේ අය වෙනුවෙන් මේ ආච්චි අම්මට 100% උදව් උපකාරයක් ලබා දෙන්නට කියලා අපි ගෞරවයෙන් ඉල්ලනවා. මේ හැමදාම වගේ මේ ආච්චි අම්මට හිමි දිනුම් මං කියදිනවා. අපි ඒක සඳහන් කරන්න මේක People's Bank මහා බැංකුව අනුරාධපුර නුවර වැව තමයි බ්‍රාන්ච් එක. අනුරාධපුර නුවර වැව තමයි බ්‍රාන්ච් එක People's Bank. මේකේ නම විදිහට සඳහන් වෙන්නේ කපුරු හාමිගේ විමලාවති. කපුරු හාමිගේ විමලාවති තමයි නම. ගිණුම් අංකය 220-2001-900-93-711. 220-2001-900-93-711. මේක අනුරාධපුර නුවර වැව තමයි බ්‍රාන්ච් එක People's Bank. කපුරු හාමිගේ විමලාවති තමයි නම විදිහට සඳහන් වෙන්නේ. ඉතින් කවුරු හරි ඉන්නවා නම් මේ ගිණුමට ඔබට හැකි උදව්වක් ලබා දෙන්නට කියලා ගෞරවයෙන් ඉල්ලනවා. මොකද මේ එතන හරි කපන්න ඕනේ නේද? ඔව් ඒක තමයි. ඒකවත් කපන්න ගාටි කපුවා. ඒකවත් තමයි. දැන් වෙලා තියෙන අදත් කපන්න ඕනේ තත්ත්වේ තමයි තියෙන්නේ. නැත්නම් වී හැලෙනවා. ඉතින් හැකේ ඉක්මනින් උදව්වක් කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. නැත්නම් මේ ගිනුමට උපකාරයක් ලබා දෙන්නට කියලා අපි ඔබෙන් ගෞරවයෙන් ඉල්ලනවා. ඉතින් නැවතත් මතක් කරනවා මේ අද මේ තත්ත්වෙට මේ වී ටික හරි වවාගෙන වපුරගෙන මේ තත්ත්වේ මේ විදිහට ජීවත් වෙන්නට උදව් උපකාර ලබා දුන්න හැමෝටම ගොඩක්ින් මේ ආච්චි අම්මයි සීයයි වෙනුවෙන් හුදකලාවේ මේ නිවස ජීවත් වෙන්නේ. ඉතින් නැවත නැවතත් කියන කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් උදව් උපකාරයක් ලබා දෙන්නට කියලා බොහොමත්ම ස්තුතියි.